සුබ දවසක් වේවා සියලු දෙනාටම. අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ කොහොමද CS ශ්‍රී ලංකා එකේ CS2 ඉංග්‍රීසි කෝස් එකට ජොයින් වෙන විදිය. එහෙමනම් අපි යමු වීඩියෝ එකට. ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ට පුළුවන් CA වෙබ්සයිට් එකට ලොග්ඉන් වෙන්න. අපි ඉස්සෙල්ලාම CA වෙබ්සයිට් එකට යමු. ඊට පස්සේ වෙබ්සයිට් එකේ මෙතන තියෙනවා ස්ටුඩන්ට් ලොගින් කියලා ඔප්ෂන් එක. ඒකට ගියාම අපිට අපේ ඩීටේල්ස් දීලා මේකට ලොග් වෙන්න පුළුවන්. අපි ඩීටේල්ස් දීලා මෙතනින් ලොගින් වෙමු. ඊට පස්සේ ලොගින් වුණාට පස්සේ මේ විදිහට ස්ටුඩන්ට් මෙනු එක ලෝඩ් වෙනවා. මේක ලෝඩ් වුණ නැත්නම් මෙතන my home කියන ඔප්ෂන් එකට ගිහලා මේ මෙනු එක අපිට ගන්න පුළුවන්. ඊට පස්සේ මේ මෙනු එකේ තියෙනවා registration english courses කියලා. මේකට තමයි අපි යන්න ඕන. අපි මේක ක්ලික් කරගමු. ඊට පස්සේ ඒක ක්ලික් කරාම මේ විදිහට ඉන්ටර්ෆේස් එක එනවා. ඊට පස්සේ මෙතනින් අපිට මේක ක්ලික් කරලා අපිට අවශ්‍ය course එක සිලෙක්ට් කරන්න පුළුවන්. අපි එක්සැම්පල් එකක් විදිහට CS2 එක සිලෙක්ට් කරගමු. ඊට පස්සේ ඒක ඔටෝ සිලෙක්ට් කරාම මේ විදිහට ඔයාලගේ විස්තර ටික බලා ගන්න පුළුවන්. එතකොට මෙතන අපි මේක පහළට ඩ්‍රැග් කරාම මෙතන වෙනකන් තියෙනවා ඔයගොල්ලන්ගේ විස්තර. ඊට පස්සේ මේ ටික තමයි අපි ෆිල් කරන්න ඕන. එතකොට මෙතන ඔටෝම එනවා ඔයාලගේ බැජ් එක CS2 එකට අදාළ. ඊට පස්සේ මෙතන තව ඩීටේල්ස් වගේක් තියෙනවා ස්ටාර්ට් ඩේට් එකයි රෙජිස්ට්‍රේෂන් ඊට පස්සේ එන්ඩ් ඩේට් එකයි. මේක එන්ඩ් වෙන්නේ 2024 පළවෙනි මාසේ 10. ඊට කලින් මේ කෝස් එකට රෙජිස්ට්‍රේෂන් වෙන්න ඕන. ඊට පස්සේ මෙතන දෙවෙනියට තියෙනවා ලර්නින් සෙන්ටර් එක. මේක ඔයාලා කෝස් එක කරන මේ සෙන්ටර් එක තමයි සිලෙක්ට් කරගන්න ඕන. මම එක්සැම්පල් එකක් විදියට ඔන්ලයින් accounting learning private limited එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ බ්‍රාන්ච් එක මෙතනින් සිලෙක්ට් කරගන්න තියෙනවා. බ්‍රාන්ච් එක ඔන්ලයින් තියෙන්නේ. ඒ හින්දා මේක තන ඒ වුණාට මෙතන කොළඹ කියන එක අපිට සිලෙක්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන CS1 එක complete the exam කියලා අහලා තියෙනවා. මේක ඔයගොල්ලෝ එක්සෑම් ලියලා කම්ප්ලීට් කරා නම් මෙතන කම්ප්ලීට් කියලා දාලා ඒ එක්සෑම් එක කරපු මන්ත් එකයි ඊයේ එකයි අපිට දාන්න පුළුවන්. මම එක්සැම්පල් එකක් විදියට 2023 ජූනි වගේ දාන්න. මේක එක්සෑම් ඔයගොල්ලෝ මේක එක්සෑම් කරනවා නම් මෙතන එක්සෑම් කියන ඔප්ෂන් එක ඔයගොල්ලන්ට පුළුවන් තෝරගන්න. ඊට පස්සේ මෙතන තව ටිකක් මේක ඩ්‍රැග් කරාම පහළට මෙතන තියෙනවා ඔයගොල්ලෝ ප්ලේස්මන්ට් ටෙස්ට් එකට සිට් කරනවාද කියලා. මේක අපි සිට් කරනවා නම් yes කියලා දීලා දැන් අපි ප්ලේස්මන්ට් ටෙස්ට් එක no කියලා දෙමු. අපි මේකට සිට් කරන්න නැති හින්දා. ඊට පස්සේ මේක yes කරොත් මෙතනින් ඔයගොල්ලන්ට පුළුවන් ඩිස්ට්‍රික්ට් එක ටයිප් කරගන්න. අපි මේක no දෙන්න හින්දා මෙතන ඩිස්ට්‍රික්ට් එක දාන්න ඕනේ. ඊට පස්සේ අපි තව ටිකක් පහළට ගියාම මෙතන payment details එක දෙනවා. එතකොට මේකේ registration fee එක වෙනවා 600ක්. exam fee එක 3500ක් වෙනවා. එතකොට ප්ලේස්මන්ට් ටෙස්ට් එක කරනවා නම් මෙතන 600ක් ගෙවන්න ඕන. එතකොට මෙතන අපිට ගෙවන්න තියෙන්නේ මෙතන රෙජිස්ට්‍රේෂන් වෙද්දි මේ 600 විතරයි. 3500 ගෙවන්න තියෙන්නේ අපිට එක්සෑම් එකට ඇප්ලයි කරද්දි. අපි ඊට පස්සේ මෙතන තව ටිකක් පහළට ගියාම අපිට pay now already paid කියලා ඔප්ෂන් දෙකක් තියෙනවා. කලින් ඔයගොල්ලෝ මේ සයිට් එක හරහා ගෙවුවා නම් මේක සිලෙක්ට් කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ දැන් pay කරනවා නම් මෙතන pay now දීලා මෙතනින් ඔයගොල්ලෝගේ payment method එක සිලෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන රෙජිස්ටර් දුන්නාම ඔයගොල්ලන්ට පේමන්ට් එක කරන්න එනවා. එතකොට ඔයගොල්ලන්ට 600යි මේකට රෙජිස්ට්‍රේෂන් වෙන්න ගෙවන්න තියෙන්නේ දැනට. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට මේකට රෙජිස්ටර් වෙන්න. ඊට පස්සේ රෙජිස්ටර් වුණාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් my invoice එකට ගිහිල්ලා ඔයාලගේ පේමන්ට් එක තියෙනවද කියලා බලා ගන්න මේකේ. එතකොට payment history එකේ ඇඩ්වාන්ස් පේමන්ට් වලට ගියාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක අප්ඩේට් වෙලා තියෙනවා. සමහර විට මේක අප්ඩේට් වෙන්න දවස් දෙකක් යනවා. ওই විදිහට තමයි අපි CS2 එකට රෙජිස්ට්‍රේෂන් ෆී එක ගෙවන්නේ. channel එක subscribe කරලා notification bell එකත් click කරලා තියාගන්න. එතකොට මේ වගේ අලුත් වීඩියෝ එකක් මම දාපුවම ඔයගොල්ලන්ට notification එක බලා ගන්න පුළුවන්. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු.